Dinuka with Electro. ආයුබෝවන් ඔයාලා හැමෝටම අද මම වීඩියෝ එකෙන් ගෙනාවේ PI Pico Raspberry module එක. මේක Arduino වගේ module එකක්. හැබැයි ඊට වඩා ගොඩක් වෙනස් processor අතින් හැමතින්ම මේක processor වෙනවා dual core ARM Cortex M1 Plus processor එකක් තමයි මේකට තියෙන්නේ. RAM එක මේගොල්ලෝ අපිට දීලා තියෙනවා 264 කිලෝබයිට් සහ අපිට වැඩිපුර ප්‍රෝග්‍රෑමින් කරගන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් මේ වගේ බෝඩ් එකක් පාවිච්චි කරන්න පුළුවන් ප්‍රශ්න නැතුව. ඉතින් මේකට හෙඩ් එකක් දෙන්නේ නැහැ ඒගොල්ලෝ. අපි හෙඩ් එකක් වෙනම ගන්න ඕන කඩෙන්. මම මේක AliExpress හරහා තමයි මම ඒක ගෙන්න ගත්තේ. ඉතින් අපි මේ බෝඩ් එකට පරිස්සමෙන් මේ වගේ හෙඩ් එක මේ පාත් වලට පාස ගන්න. ඉතින් දැන් මෙන්න මේ විදිහට පරිස්සමෙන් පාස ගන්න ඔයගොල්ලෝ ඔක්කොම පාත් ටික මේ වගේ පාස ගන්න. ඉතින් මම දැන් මේ ඔක්කොම මේ විදිහට ඔක්කොම පාත් ටික පාස ගන්නවා. දැන් මේ බෝඩ් එකේ වැඩ ටික ඔක්කොම ඉවරයි. අපි දැන් මේක මැෂින් එකට කනෙක්ට් කරලා බලමු. මේක වැඩ කරනවද කොහොමද වැඩ කරන්නේ කියලා අපි බලමු. මේ තියන්නේ මේ බෝඩ් එකට අදාළ software එක. අපි මේක මේ විදිහට Tony කියන වෙබ්සයිට් එකෙන් අපි download කරගෙන install කරගන්න ඕන PC එකට. ඊට පස්සේ අපිට coding හරහා මේ බෝඩ් එක වැඩ කරනවද කියලා අපි ඊළඟට බලමු. මම දැනටමත් මේක මගේ PC එකට install කරලා තියෙන්නේ. දැන් මේ විදිහට මෙන්න මේ coding ටික අපි මේ software එකට type කරගෙන අපි run කරලා බලමු කොහොමද මේක board එක blink වෙන්නේ කියලා. board එකේ තියෙන LED එක මම දැන් මේ විදිහට board එක connect කරගත්තා USB හරහා. දැන් මෙන්න මේ විදිහට coding ටික අපි type කරලා run කරමු. දැන් මේ විදිහට ඔන්න board එකේ LED එක නිමිනපත් වෙනවා, blink වෙනවා. ඒ කියන්නේ board එක වැඩ කියන එක. දැන් අපි මේ විදිහට stop කරනවා. ඊට පස්සේ මේ විදිහට අනිවාර්යයෙන්ම stop කරන්න. ඉතින් යාළුවනේ අපි ඉස්සරහ විදියේදී මෙන්න මේ වගේ ප්‍රොජෙක්ට් එකක් මම ගේනවා. ඉතින් යාළුවනේ subscribe කරන්න, bell icon tick කරන්න, like කරන්න. මම හිතනවා මේක ඔයාලට ගොඩාක් වැදගත් වෙයි කියලා. අපි නැවත අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.